අප මහා බුදුරජාණන් වහන්සේ බුදුවීමට පෙර නැවත නැවතත් ඉපදුනා. වර එක රජකු ලෙස, වර එක සත්වයකු ලෙස, සහ වරක් අවුරුදු 7ක පිරිමි ළමයෙකු ලෙස සොහොන් බිමක වලක් හාරමින්. මේ ඒ පිරිමි ළමයාගේ කතාවයි. ඔහු තම පියාට ඉගැන් වූ පාඩම අපව ඇතිදැදි කළ අයට අප ණය ගැති. අපගේ කතාව ආරම්භ වන්නේ බුදුන් වහන්සේ වැඩ සිටි ජේතවනාරාමයෙන්. උන්වහන්සේගේ ඉගැන්වීම අසන්නට පැමිණි අය අතර තරුණයෙක් සිටියා. තම මහලු පියා රැකබලා ගන්නා භක්තිමත් පුතෙක්. නමුත් ඔහුගේ බිරිඳ නපුරු කාන්තාවක්. ඇය ඔහුගේ මහලු පියාට කැමති නැහැ. ඇය විවිධ දේ කියමින් නැවත නැවතත් මහල්ලාව නිවසින් එළවා දැමීමට උත්සාහ කළා. ඇයට ඔහුගේ වයස, මන්දගාමී බව, අවශ්‍යතා ගැන ඉවසීමක් තිබුණේ නැහැ. ඇයට අවශ්‍ය වූයේ ඔහු යන්නටය. මේ බලනවා. මට නම් තවත් මේ මහල්ලාගේ වැඩ කරන්න බැහැ. නමුත් ඇගේ සැමියා ඒට ඉඩ දුන්නේ නැහැ. මාගේ පියාණන්ට මා සැලකිය යුතුයි. ඔහු නිසා තමයි අද ඔබත් මමත් මෙසේ යහතින් සිටින්නේ. ඔහු බිරිඳගේ මෙම ක්‍රියාවලින් කෝපයට පත් වුණා. දැඩි ලෙස කෝපයට පත් වුණා. දෙමව්පියෙකුට ලැබිය යුතු ගෞරවයෙන් තම පියා රැකබලා ගන්නා ලෙස ඔහු අයට නියෝග කළා. සෙමින් කාලය ගත වෙද්දී ඇය කීකරු වූවා. ඇය මහලු මිනිසාට සේවය කිරීමට පටන් ගත්තා. පියාණෙනි, කෑම කන්න. රාජකාරියක් ලෙස පමණක් නොව අවසානයේ දියණියක ලෙසත්. මේ ආරංචිය භික්ෂූන් වහන්සේලාටත් පසුව බුදුන් වහන්සේටත් ආරංචි වුණා. උන්වහන්සේලා ඒ ගැන බුදුන් වහන්සේගෙන් විමසූ විට උන්වහන්සේ සියල්ලන්ම පුදුමයට පත් කරන දෙයක් ප්‍රකාශ කළා. පින්වත් මහණෙනි, මෙය පළවෙනි වතාව නෙවෙයි. අහන්න, මම ඔබට පවසමි. බොහෝ කලකට පෙර සිදු වූ දේ. බොහෝ කලකට පෙර බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජෙක් පාලනය කළා. එම නගරයේ වසිට්ඨක නම් මිනිසෙක් ජීවත් වුණා. ඔහු ඔහුගේ මහලු පියාට අපහාස කළ බිරින්දක් සිටි මිනිසෙක්. සෑම දිරකම අය තම සැමියාට පීඩනයක් එල්ල කළා. මහල්ලා බරක් බව අය පැවසුවා. ඔහු කනවා, නමුත් කිසිවක් කරන්නේ නැහැ. ඔබේ මහල්ලා අප නිවසට කරුමයක්. ඔහු මේ පවුලට බරක්. ඔහුව ඉවත් කරන්න. ජලය නිසා ගලක් ගෙවී යන ආකාරයටම සෙමීන් ඇගී වචන ඔහුගේ මනස මත ක්‍රියාත්මක වුණා. එක් දිනක් වසිට්ඨක භයානක තීරණයක් ගත්තා. එන්න පියාණනි, ඔහු කිව්වා. අපි වෙනත් ගමක පරණ ණයක් එකතු කරන්න යමු. මහලු පියාට තම පුතාගේ සැලැස්ම පිළිබඳව අවබෝධයක් තිබුණේ නැහැ. ඔහු කරත්තයට නැග වාඩි වුණා. ඔවුන් දෙදෙනා කරත්තයෙන් පිටත්ව යන දෙස බලා වසිට්ඨකගේ බිරිඳ සතුටින් නිපිලුණා. ඇගේ සැලැස්මට සැමියා එකඟවීම ඇය ලැබූ ජයග්‍රහණයක්. ඒ වුණත් වසිට්ඨකගේ අවුරුදු 7ක් වයස ඇති පුතා ඔවුන්ගේ සැලසුම පෙරදින රාත්‍රියේ අසා සිටි බව ඔවුන් දන්නේ නැහැ. තම පියා කරන්නට යන මහා අපරාධය පිළිබඳව වයසින් කුඩා වූවත් තියුණු නුවණක් ඇති පුතා කම්පාවෙන් යුතුව කල්පනා කළා. ඔහු තම සීයා මෙවැනි ඉරණමකට ගොදුරුවීම වැළක්වීමට ක්‍රමයක් කල්පනා කරමින් ඔහුත් පියාගේ කරත්තේ ගිය මගදිගේ හොරෙන් ලුහු බැඳ ගියා. ගම් නියම් ගම් පසු කරමින් කරත්තිය ඝන කැලෑවකට අතුළු වුණා. දවස ගෙවී අඳුරු වැටමින් තිබෙන මූසල රාත්‍රියක් උදාවමින් තිබුණා. තමාගේ ක්‍රූර සැලසුම ක්‍රියාත්මක කරන්න සුදුසු ස්ථානයක කරත්තය නතර කළ වසිට්ඨක තම පියාව කොටයක් මත වාඩි කරවලා වලක් කපන්නට පටන් ගත්තා.
කරන්නට යන වැඩේ පිළිබඳව ඔහුගේ සිතේ තිබුණේ මහත් පීඩනයක්. නමුත් බිරිඳගේ වචන නිසා ඔහු දැඩි තීරණයක් අරගෙනයි තිබුණේ. මේ අතරේ පියාගිය මග පසුපසින් පැමිණි දරුවා කැලේ නතර කර තිබෙන කරත්තය දැක්කා. එහි කවුරුවත් සිටියේ නැහැ. මතක් විපරම් කරන විට තම පියා කැලයේ වලක් හාරමින් සිටිනවා දැක්කා. පුතනුවනි, නුඹ මෙහි කුමක් කරන්නෙහිද? මා ඔබලා පසුපසින් ආවා. හරිම භයානක වැඩක් නොවැ කරලා තියෙන්නේ. පියාණෙනි, ඇයි ඔබ මේ වලක් හාරන්නේ? ඔබේ සීයා බොහෝ වයස්ගතයි. ඒ වගේම දුර්වල සහ පීඩා විඳින කෙනෙක්. මම ඔහුගේ සොහොන් වල කනිනවා. අද මම ඔහුව මෙතන මිහිදන් කරනවා. දරුවා සීයා අසලින් වාඩි වුණා. ඔහු වහ කල යුතු දේ කල්පනා කරා. ටිකකින් දරුවාත් උදැල්ලක් අතට අරන් එයාගෙම වලක් හාරන්න පටන් ගත්තා. පුතනුවනි, කුමක්ද ඔබ මේ කරන්නේ? මා වලක් හාරනවා පියාණෙනි. වලක්? ඒ කුමටද? ඔබ වයසට ගොස් දුර්වල වූ දාක මාද ඔබව මේ වලේ මිහිදන් කරන්නම්. ඒ මොහොතේම වසිට්ටක තේරුම් ගත්තා. ඔහු තම පියාට විරුද්ධව කිරීමට ගිය ක්‍රූරත්වය ඔහු තම පුතාට තමාට විරුද්ධව කටයුතු කිරීමට ඉගැන්නුවා පමණයි. ලැජ්ජාව ඔහුව පුරවාගත්තා. ශෝකය ඔහුව පුරවාගත්තා. ඔහු දරුවා තුරුල් කරගෙන සමාව ඉල්ලා සිටියා. ඔහු තම පියාව නැවත කරත්තයට ඔසවාගත්තා. පියා, පුතා සහ මුණුපුරා තිදෙනා නිහඬව නිවසට ගියා. ඔවුන් ආපසු පැමිණීම බලාපොරොත්තුවෙන් නොයිවසිල්ලෙන් සිටි බිරිඳ මහලු පියා දුටු විට කෝපයට පත් වුණා. ඇයි ඔබ මේ මහල්ලාව නැවත ගෙනාවේ? ඔබට පිස්සුද? ඔව් පිස්සු තමයි. මගේ රත්තරම් පුත්‍රයා නොසිටින්න තව පොඩ්ඩෙන් මා මහත් පාප කර්මයක් කරගන්නවා තී නිසා. මේ පෞකාර පුත්‍රයාට සමාව දෙන්න. නැවත ඔබට අසාධාරණයක් වීමට මා ඉඩ දෙන්නේ නැහැ. ඇය නිවසින් යන බව ප්‍රකාශ කළා. ඇගේ දේවල් ඇසුරුම් කර වෙනත් තැනකට යාමට ඇය සිතුවා. ඇගේ සැමියා ඇය පසුපස බඩගාගෙන එන බවට ඇයට සැකයක් නෑ. මා මගේ මෑණියන්ගේ ගෙදර යනවා. ඔබ ඔබේ මහල්ලා සමග සතුටින් ඉන්න එකයි ඇත්තේ. නමුත් වසිට්ටක වෙනස් වී සිටියා. ඔහු අයට දැඩි ස්ථාවරයෙන් කතා කළා. හැබැයි ඔබ ගියොත් මා වෙනත් බිරිඳක් ගෙන එනවා. ඇය ආපසු පැමිණ තම පියාට ගෞරව නොකළහොත් ඔහු අයට පැවසුවේ ඔහු වෙනත් බිරිඳක් සොයාගන්නා බවයි. සැමියාගේ දැඩි වදන් ඇසූ ඇය බියට පත් වුණා. ඇය ඔහුගෙන් එවැන්නක් ඇසීමට බලාපොරොත්තු වුණේ නැහැ. ඇයට බියක් ඇති වුණා. ඔහු නැතිනම් ඇය කොහේ යන්නද? බිරිඳගේ ක්‍රූරත්වය අසාර්ථක වෙලා බිය ජයගත්තා. ඇය එදිනම නිවසට පැමිණියා. එතැන් සිට ඇය මහලු මිනිසා සැබෑ භක්තියෙන් රැකබලාගත්තා. ගෙදර අය සාමයෙන් ජීවත් වුණා. පින්වත් මහණෙනි, එදා මිනීවල හාරන මිනිසා සහ දැන් තම පියා රැකබලා ගන්නා මිනිසා ඔවුන් එක හා සමානයි. විරුද්ධ වූ කාන්තාව සහ තවමත් විරුද්ධ වන කාන්තාව ඇයත් එකම ආත්මයයි. දෙවන මිනීවල හාරන බුද්ධිමත් දරුවා මෘදු ලෙස කතා කළ සත්‍යයෙන් තම සීයා බේරාගත් ඒ දරුවා මමයි. මෙයා තක්කාරී ජාතක කතාවයි. බෝධිසත්ව කතාපුවත් ප්‍රඥාව සහ කරුණාව එක් ජීවිත කාලයකදී උපයා නොගන්නා බවත් සාංසාරිකව වර්ධනය වන බවත් අපට උගන්වයි. පාඩම සරලයි. නමුත් ඒ කිසිදා වයසට යන්නේ නෑ. අපි අපේ දෙමාපියන්ට ඔවුන්ගේ දුර්වලකම්වලදී සලකන ආකාරය අපේ දරුවන් අපට අනාගතයේදී සලකන්නේ කෙසේද යන්න පිළිබඳව උගන්වන පාඩමයි.
කරුණාව තරුණ සහ ශක්තිමත් අයට පමණක් කුරුම දෙයක් විය යුතු නොවේ. කරුණාව වඩාත්ම අවශ්‍ය වන්නේ සියල්ලු දේ අප වෙනුවෙන් කැප කළ වැඩිහිටියන්ටයි. සියලු ජීවීන් වැඩිහිටියන්ට ගෞරව කරත්වා. සියලු සත්වයෝ නිදුක් වෙත්වා. නමෝ බුද්ධාය.